Hi guys, සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා knowledge with ප්‍රනිත් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාව. ඉතින් අද මම කියලා දෙන්නන්නේ Snapseed වලින් කොහොමද ලේසියෙන්ම background එකක් change කරන්න කියලා. ඉතින් මේක මම දාපු කලින් වීඩියෝ එකට ආපු request එකක්. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා මම ඉස්සරහට Snapseed වලින් කරන edit විතරක් නෙවෙයි Pixar, Lightroom ඒ වගේ තව application වලින් edit කරන විදිහ මම ඔයාලට tutorial විදිහට ගේනවා. ඉතින් ඒක නිසා දැම්ම මගේ channel එක subscribe කරලා ඊට හැපෙතින් bell icon එක click කරලා තියාගන්න. හරිද වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. Nothing can stop me. I'm all the way up. ඉතින් ඔයාලා මුලින්ම app එක ඇතුළට ගියාම මෙතනින් plus mark එකක් පෙන්නනවා. අන්න ඒක ඔයාලා touch කරගන්න. ඊට පස්සේ ඔයාලට gallery එකෙන් ඔයාලට ඕන කරන photo එක select කරගන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන option තුනෙන් ඔයාලා tools කියන option එකට යන්න ඕනේ. එතනින් ඔයාලා මේ double expose කියන option එකට යන්න. ඊට පස්සේ ඔයාලට background එකට දාගන්න ඕන photo එක select කරගන්න. ඊට පස්සේ ඔයාලා මේකේ opacity හදාගෙන මේක හරියටම ඔයාලට දාගන්න ඕන තැනකට දාගන්න. ඊට පස්සේ ඔයාලා මේකේ opacity fullම වැඩි කරලා මෙතනින් ගිහින් view edits වලට යන්න. ඊට පස්සේ මෙතනින් double expose touch කරලා මේ pencil mark එක touch කරන්න. ඊට පස්සේ මෙතනින් 100 දාගෙන ඔයාලා background එක erase කරගන්න. ඉතින් මම මේක ස්පීඩ් දානවා මොකද වෙලා යනවා ගොඩක්. හරි ඉතින් මම දැන් background එක erase කරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් මේ හරි ලකුණු touch කරගන්න. ඊට පස්සේ මෙතනින් back වෙන්න. ඊට පස්සේ ඔයාලා මේ tools කියන option එකට ගිහින් එතනින් selective කියන option එකට යන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට select කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ background image එකත් එක්ක මේ අපි දැන් add කරපු image එක මේ brightness contrast ඒවා හැම ඔයාලා compare කරලා දාගන්න ගානට. ඉතින් මේක ඔයාලා වැඩි හිතන්න එපා. නිකම්ම ඔයාලා දාගන්න පුළුවන්. edit කරද්දී ඒක වැඩි හිතන්න නැතුව ඔය විදිහට දාගෙන යන්න. ඉතින් ඔයාලා body එකේ හැමතැනකටම වගේ මේ විදිහට selection එක දාගන්න. ඉතින් ඒත් අර කලින් අපි දාපු brightness contrast ඒ ගානම ඔයාලා ඒ තැන් වලට දෙන්න බලා ගන්න ඕනේ. නැත්තම් මොකද මේක අවුල් යන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලා tools වලට ගිහින් මේ option එකට යන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් outdoor brightness එක inner brightness එක ගානට හදාගන්න. ඉතින් අපි අපේ ෆොටෝ එකේ background එක change කරගෙන ඉවරයි. ඉතින් වීඩියෝ හොදන channel එක subscribe කරන්න ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු හැමෝටම ජය වේවා.